ආයුබෝවන්. අද වෙන විට සෑම ශ්‍රී ලාංකිකයෙක්ම ගෙවතු වගාව පිළිබඳව දැඩි උනන්දුවක් දක්වයි. තමන්ගේ ගෙවත්තේ තිබෙන කුඩා ඉඩ ප්‍රමාණය භාවිතා කරමින් සෑම දෙනාම පාහේ ගෙවතු වගාව ආරම්භ කිරීමට යොහුසුළු වී ඇත. නමුත් නාගරීකරණය වූ ජනාවාස හා තට්ටු නිවාස සංකීර්ණයන්හි ජීවත් වන ජනතාවට මෙලෙස ගෙවතු වගාවක් ආරම්භ කිරීම සඳහා ඉඩකඩ නොමැත. එවැනි ස්ථානවල වගා කිරීමට සුදුසු ක්‍රමයක් වන සිරස් ගෙවතු වගාව හා එම ක්‍රම කිහිපයක් පිළිබඳව මෙම වීඩියෝ තුළින් ඔබ වෙත ඉදිරිපත් කරනු ලබයි. අංක 1. PVC වගා කුළුණු. පරිසරයේ ඉවත දමන ද්‍රව්‍ය අතුරින් ඉතා පහසුවෙන් සොයාගත හැකි මෙම PVC බට භාවිතා කරමින් සිරස් අවකාශයේ ඉතා සාර්ථක ලෙස වගාවක් ආරම්භ කළ හැක. ඡායාරූපයන්හි දැක්වෙන පරිදි මේ සඳහා තරමක් විෂ්කම්භය වැඩි PVC බටයක් ගෙන එහි එක්පසක් වසා එයට කොම්පෝස්ට් ආදී වගා මාධ්‍ය පුරවා පිළිවෙලකට සිදුරු කර එම සිදුරු තුළ අවශ්‍ය පැළ සිටුවීම සිදු කළ හැකිය. මෙහි ඇති තවත් වාසියක් නම් මේ ජල පරිභෝජනය ඉතා අවම වීමයි. අංක 2. ඉවත දමන ප්ලාස්ටික් බීම බෝතල් තුළ වගාව. මෙම ඉවත දමන මෙගා බෝතල්ද නිවසේ ඉතා පහසුවෙන් සොයාගත හැකි ද්‍රව්‍යයකි. ඡායාරූපයේ පෙනෙන පරිදි එම බෝතලය කපා එයට වගා මාධ්‍ය පුරවා අදාළ පැළ තවාන් සිදු කිරීම සිදු කළ හැකිය. මෙලෙස පැළ කිරීම තුළින්ද ජලය ඉතා අර පිරිමැස්මෙන් භාවිතා කළ හැකි වේ. මෙම ඡායාරූපයෙන් දැක්වෙන පරිදි ප්ලාස්ටික් බෝතලය හරස් අතට බිත්තියේ එල්ලා තැබීමෙන් අලංකාර සජීවී බිත්ති සැරසිල්ලක් ලෙසද මෙම ක්‍රමය භාවිතා කළ හැකිය. අංක 3. වගා පොකැට්ටු. මෙම ක්‍රමය සඳහා ඉහත ක්‍රමවලට වඩා වැඩිපුර ශ්‍රමයක් යෙදවීමට සිදුවේ. මේ ආකාරයට තනි පොකැට්ටු හෝ පොකැට්ටු රාශියක් එකතු කරගෙන වගාව සිදු කරගත හැකිය. එලෙසම මෙයින්ද සජීවී බිත්ති සැරසිල්ලක් අපහට ලබාගත හැකිය. අංක 4. වගා ඉනිමග. අප එදිනෙදා භාවිතා කරන්නා වූ ඉනිමගක ආකාරයෙන් සකසාගත් මෙම ක්‍රමය භාවිතා කිරීමෙන්ද ඉතා අඩු ඉඩක වගා කිරීම සිදු කළ හැකිය. අංක 5. සිරස් වගා පෝච්චි. තිරස් මත පිටක තැනින් තැන පෝච්චි තබනවට වඩා මෙලෙස සිරස් වගා පෝච්චි භාවිතා කිරීම තුළින් අඩු ඉඩකඩක වගා කිරීමට මෙන්ම පසට තද හිරු එළියක් නොවැටීම නිසා ජලය මනාව පසේ රැඳෙන බැවින් අඩු ජල පරිභෝජනයක් මේ සඳහා වැය වේ. අංක 6. ආධාරක මත වගා කිරීම. පෝච්චියක හෝ වගා මාධ්‍ය පුරවා ඇති බෑගයක තවාන් කර ඇති වෙල් ආකාරයේ පැළ සඳහා මෙම ආධාරක භාවිතා කරමින් සිරස් අවකාශය ජය ගැනීම කළ හැකිය. කාරයෙන් තවත් ගෙවතු වගා සිදු කළ හැකි ක්‍රම ඔබත් දන්නේ නම් පහලින් කමෙන්ට් කරන්න. සිරස් ගෙවතු වගා පිළිබඳව ඔබගේ යාළුවන් හා දැනුවත් කිරීමට මෙම වීඩියෝව ෂෙයා කරන්න.